මම නිවාසය මැතිවරයා. ඔබතුමාට මගේ වගකීම වෙන්නේ හැම මිනිහෙකුටම ගෙවල් දෙන එක. ඉතින් මට ඒ දේ දෙන්න බැරි නම් මම අසාර්ථකයි. මම අයින් වෙන්න ඕන. එහෙම කියලා නිවාසය මැතිවරු තමයි මේ පළාත් සභාව ගැන තීන්දුව දෙන්න හදන්නේ. ඒක නිසා කරන සභාවත්වනේ මෙතන තියෙන දේශය ක්‍රෝධය. සමහර විට මේ තවත් කාරණාවක් තියෙනවා. නැමෙ පළාත් සභාව ගැන අතරමැද කතා කරනකොට හරි චූන් එකේ ඉන්න කණ්ඩායමකුත් ඉන්නවා. හරි චූන් එකේ ඉන්න කණ්ඩායමකුත් ඉන්නවා. වලකට මේ චූන් එකේ ඉන්න මේ පළාත් සභාවෙන් ගියපෑයෝ. මොකද ඒ කට්ටිය දන්නවා ලබන සැරේ ඡන්දේ තියනකොට මෙතන මේ ඉන්න අපේ 55 දෙනාගෙන් අතම්මයි නාමයෙන් හම්බුනා තින් අටම ගාන 10 දෙනේ පාර්ලිමේන්තු යනවා. ඔතන මේ කමේ ඡන්දේ ආවදී මේකෙන් කොට වෙච්චාට කෙලවෙන නිසා අනේ හරි ජොලියෙත් ඉන්න කණ්ඩායමක් අපේ කණ්ඩායම වලත් ඉන්නවා. නමුත් ඒක රටේ මතේ වෙන්න බෑ. කන් සභාවත් වුණේ මේ රටේ මතේ වෙන්න බෑ. ඒ රටේ මතේ නෙවෙයි පොදු මතේ නෙවෙයි ජන විඥානේ මතේ නෙවෙයි අතම් ටික දෙනෙක්ගේ මතේ සභාවත්තුමනේ මේ රටේ මේ පාලන ක්‍රමයන් විචාගත්තිය වැළවම ඉතිහාසයේ ඉඳලා මෙදින තියෙන ආකාරය බලන්න අපිට දැන් මේ රට ඒකියයි ඒකියයි කියලා කතා කරනවා නමුත් මේ රට ඒකියක් රටක් විදියට මේ ඉතිහාසයේ විකිත ඉතිහාසයේ කොයිතරම් කෙටි කාලයක් දෙකට තිබුණේ ඉතිහාසයේ ඉඳලා රට මෙදින මෙදින තමයි පාලනය කරේ දුටුගමන් රජුරුව මාගම ඉඳලා අන්තිමට විලාර පරාජය කරන්න යනකොට යුව රජුරුව 18 දෙනෙක් මරලා ගියේ එකෙක් ප්‍රජාජන පාලනය කර විලාරක යටතේ පාලනය කරපු නේදෙන්න කොණිලි මන්තුම විලාරක යටතේ පාලනය කරපු යුවරජුරුවද බාධාකිරීම නෙමෙයි යුවරජවරු 42ක් වුණේ හිටියද සමා වෙන්න 42ක් හිටියද යුවරජවරු 42ක් මගේ ගන්න වැඩ නම් ඒක 42 පරාගෙන ගිහිල්ලා තමයි එදාර මෙරුවේ එතකොට මේ ප්‍රාන්ත ක්‍රමයේ තිබුණේ හැම මේ රට පාලනය වල තිබුණේ රුහුණු මායා පිහිටි කියලා ක්‍රමයක් තුල උඩ රට පහත රට කියලා බෙදලා තිබුණා ඒ විතරක් නෙමෙයි උඩ රට පහත රට විතරක් නෙමෙයි කෝට්ටේ රාජධානී සිතාව රාජධානීට මාරවට එක වෙලා ව්‍යාප්තක වුණා ඒ රටවල ඒ ප්‍රදේශවල රජවරු හිටියා උන්ව මරාගත්තා ඒක නිසා මේ රට පාලනේ හැමදාම ගොඩක් වෙලාවට බෙදලා තිබුණේ මේ පළාත් සභා 9 යම් ප්‍රමාණ වෙලාවකට මේ සීමා වල ප්‍රශ්න තියෙන්න පුළුවන් මේක බෙදීමේදී මහා ලොකුවට හිතන්න නැතුව ජනපදරම් මත ඉදලා තියෙන කන්න අවස්ථාව තිබිච්ච නිසා නගරේ මුස්ලිම් උතුර දෙමළ අරක සිංහල මේක සිංහල කියලා වෙන් කරලා තියෙනවා ඒකේ වැරද්දක් තියෙන බව අපි පිළිගන්නවා ඉතින් ඒ සීමා නිර්ණය කරන එක සීමා වෙනස් කරන ගැටලුවක් නෑ නමුත් මේ පළාත් සභා ක්‍රමයෙන් ආපස්සට අපිට හැරෙන්න පුළුවන්ද ආවතර හැරෙන්න පුළුවන්ද මේකට වැඩියම විරුද්ධ වෙන දැන් කයිවාරු ගන්න දෙන්නෙක් ඉන්නවා අර කීප වගේ විමල් වීරවන්ත ඇමතුමයි චම්පිකරුව ගැමතුමයි ඉතින් මේ කට්ටිය ඉතිහාසෙ ඉඳලා මක්කයි නොකිව්වේ දැන් ඊළඟ අපූර්ව දේ තමයි විමල් වීරවන්ත ඇමතුමාගේ පක්ෂෙන නමයි මන්ත්‍රීවරේ අද මධ්‍ය පළාත් සභාවේ ඇමතිවරයා විමල් පියදේස ඇමතිවරයා ඒ ඇමතිවරයා එතන ඇමතිකම් කරනවා චම්පිකරණෝගේ ඇමතුමාගේ පක්ෂ ඇමතිවරේ අද වස්නාහිර බලන්නේ උදේ ගම්මන්පිල ඇමතිවරයා අද්දේ මුන් ඇමතිකම් කරද්දී මේක හොඳ නෑ වැරදි පාඩුයි ලාභ නෑ මේක රට බෙදනවා මේ දේවල් කරන හරියට සභාපතිතුමනේ අසූචි ගොඩක් දැක්කම අපි දන්නවා මේක අසූචි කියලා මේක කාල බලන්න ඕනේ අසූචි කියලා පෙන්නන්න ඒක කඳින් අපිට තේරෙනවා දැක්කම තේරෙනවා කඳින් පෙන්නේ මේක අසූචි කන ගම අයියෝ මේ අසූචි අසූචි කියලා කෑ ගන්න ඒක සකල සභාපතිතුම මේ මහා වැරදි දෙයක් තමයි මේ මොහොත සිද්ධ වෙන්නේ ඒක සකල සභාපතිතුමනේ අපි එක දෙයක් කියනවා මතර පක්ෂේ පක්ෂ ભેදයක් නෙවෙයි මේ පළාත් සභා ගමේ තුල අපි මේ අර මම මුලින් යම් ප්‍රමාණයක් කිව්වා අපි හැම ශේෂ්ඨයම විශාල ජයග්‍රහණයක් ලබා ගන්න තියෙනවා දැන් මට මතකයි මම ඉස්කෝලේ යන කාලේ මම ආදක්ෂයෙක් විදියට උත්තමාචාර දෙන්න හිටියා මාධ්‍ය දිස්ත්‍රික් අධ්‍යාපන අධ්‍යක්ෂක මට මතකයි අපේ ගමපති මන්තුමාට මතකයි කරුණාපාල සිල්වා එතුමා තමයි මාධ්‍ය දිස්ත්‍රික් අධ්‍යාපන අධ්‍යක්ෂක අර දෙනියා එහා කළවරේ හැම්බට් එකේ මිනිහත් දෙන්න ඕන මාධ්‍ය පල්ලි මුල්ලට අධ්‍යාපනයේ ප්‍රශ්නයක් විසඳ ගන්න එදා මාර්ග සම්බන්ධ කඩුවක් තියෙද්දි අර එහා කෙළවරේ හිරුදුම්පත්ේ මිනිහා කාලට එන්න ඕන පාරපස්ස හිට ගන්න. විදාස් ගන්න පුළුවා. අද සෞඛ්‍ය ශේෂ්ඨයේ ප්‍රශ්නයක් තමන්ගේ ගම් ප්‍රදේශයේ හිට ගන්න පුළුවා. අද මාර්ග ශේෂ්ඨයේ ප්‍රශ්නයක් තමන් ගම් ප්‍රදේශයේ හිට ගන්න පුළුවා. දැන් මේකද අසාර්ථකයි කියන්නේ? මේකද වැරදියි කියන්නේ? මේකද පාඩුවේ කියන්නේ? මේක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. සමහර විට එහෙම තමයි මේ යථාර්ථය හදන්නේ යථාර්ථය හදන්නේ ඉතින් ඒක නිසා අපි විශ්වාස කරනවා මේ රටේ ඉතිහාසයේ තුලම අපි දැමු දෙයක් ගන්න මේ රට බියෝලිම්පිය වල ඉස්සරහට ඇවිල්ලා තියෙන හැම ශේෂ්ඨකම සංවර්ධනය පරිපාලනය දිනුම හැම දෙයකින්ම ඉස්සරහට බියෝලිම්පිය වල ඇවිල්ලා තියෙනවා
වස්සන එකතරේ හරවන්න බෑ දූටන් දාන්න බෑ ඒක නිසා මේ ගමන තවත් සාධි ජීවිතේට අඩුපාඩු තියෙනවා නම් හදාගෙන මේ අඩුපාඩු මේ 13 තියෙන ප්‍රශ්න නිසා නෙවෙයි මේ සමස්ත ක්‍රමයේම තියෙන ප්‍රශ්න ඒ අඩුපාඩු හදාගෙන ඉදිරියට යාව තමයි වෙන්න ඕන ඒක නිසා අවසාන වශයෙන් මම ඊට පස්සේ මම මෙතන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ තවත් වෙලාව නැති නිසා වෙන කරු සභාවත්තුමනේ 2012 අවුරුද්ද අවසන් වෙන මේ මොහොතේදී අපි මොන බාධා තිබුණත් කෙනෙක් නිකම් තිබුණත් දැන් මේ සල්ලි ප්‍රමාණයන් අඩු වෙලා තියෙන්නේ රටේ සංවර්ධන අඩු වෙලාද නෑ මේ පමණක් සල්ලි අපි කරන්න ඕන දේවල් වෙන කට්ටිය දැන් කරනවා අපි හදන්න ඕන පාර වෙන කට්ටිය හදනවා අපි කපන්න ඕන ඇළ වෙන කට්ටිය කපනවා අපි හදන්න ඕන ස්පිරිතාලේ වෙන කට්ටිය හදනවා අපි හදන්න ඕන ඉස්කෝලේ කක්කුස්ස වෙන කට්ටිය හදනවා ඉතින් ඒක තමයි වෙච්ච දේ මේ වැඩ අඩු වෙලා නෑ මේ ක්‍රමයේ වෙනස් කරන්න යම් දේවල් තියෙන එක තමයි ඇත්ත යථාර්ථය තිත්ත ඇත්ත ඒක නමුත් අපි මේ ලැබෙන سيدي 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 سي